ආයුබෝවන්. අද 2025 අප්‍රේල් මස 3 වන දින බ්‍රහස්පතින්දා. ජීවිතයේ සිහිනයට වාසනාවේ ආශිර්වාදය කැඳවන ජාතික ලොතරැයි මණ්ඩලයේ අද දවසේ දිනුම් අදින ලද සියලු ලොතරැයි පත්වල ජයග්‍රාහී ප්‍රතිඵල දැන් ඔබට ගෙන එන්නට අප සූදානම්. අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර රැඳෙන්න අපත් සමගින් දැන් අපි යොමු වෙමු ජයග්‍රාහී ප්‍රතිඵල වෙත. හොඳයි, අපි මුලින්ම යොමු වෙමු ගොවි සෙත ලොතරැයියේ ජයග්‍රාහී ප්‍රතිඵල වෙත. 4037 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය W, ජයග්‍රාහී අංක අංක 22, අංක 24, අංක 60, අංක 67. ඒ ගොවි සෙත 4037 වන වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵල. දැන් අපි බලමු මහජන සම්පත 5795 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵල. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය W, ජයග්‍රාහී අංක අංක 2, අංක 5, අංක 3, අංක 4, අංක 8 සහ අංක 9. දැන් අපි යොමු වෙමු ධන නිධානයේ 1825 වන දිනුම් වාරයේ ප්‍රතිඵල වෙත. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය B, ජයග්‍රාහී අංක අංක 14, අංක 22, අංක 34 සහ අංක 61. ලක්ෂපති ඩබල් චාන්ස් අංකය එකයි හයයි එකයි හයයි දෙක. මෙගා පවර් 2143 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය E, සුපිරි අංකය අංක 25, ජයග්‍රාහී අංක අංක 25, අංක 50, අංක 67 සහ අංක 76. ලකි 7 558 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි මේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය A, ජයග්‍රාහී අංක අංක 6, අංක 7, අංක 3, අංක 9, අංක 1 සහ අංක 7. 558 වන මෙගා පවර් දිනුම් වාරයේ ප්‍රතිඵලයි A. මේ හඳහන 1104 වන දිනුම් වාරයේ ප්‍රතිඵල. ජයග්‍රාහී ලග්නය වෘශ්චික, ජයග්‍රාහී අංක අංක 3, අංක 33, අංක 40 සහ අංක 43. ධන යෝග අංකය එකයි දෙකයි හයයි අටයි දෙක. දෛව අංකය අංක 21. දැන් අපි බලමු අද සම්පත 370 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵල. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය W, ජයග්‍රාහී අංක අංක 3, අංක 4, අංක 8 සහ අංක 9. ඒ NLB අද සම්පත ජයග්‍රාහී ප්‍රතිඵල. මේ NLB නවතම ලොතරැයියේ NLB ජය 63 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵල. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය R, ජයග්‍රාහී අංක අංක 4, නැවතත් අංක 4, නැවතත් අංක 4, ඊළඟට අංක 3. ඒ NLB ජය ජයග්‍රාහී අංක. හොඳයි, එහෙමනම් හෙටත් සුපුරුදු පරිදි ඔබව ලක්ෂපතියන් කෝටිපතියන් කරන්න ජයග්‍රාහී ලොතරැයි ප්‍රතිඵලත් සමගින් ඔබත් සමගින් හමුවන්නට බලාපොරොත්තු වෙන සමුගන්නම්. ඔබට ජයග්‍රාහී දවසක්.